ඇත්තටම ආදරය කියන්නේ තේරුම් ගන්න බැරි හරිම අපූර්ව ප්‍රහේලිකාවක්. ඔයාගේ ඒ දගකාර ඇස්වලට මම හරිම ලෝභකමකින් ප්‍රේම කළා. ඒ ප්‍රේමය ඔයාටත් කොයිතරම් දැනෙන්නේ නැතිද කියනවා නම් ඔයාගේ හිතත් ඔයාටත් හොරෙන්ම මට ආදරය කරන්න පටන් ගත්තා නේද? මුලින්ම ඔයා නැහැ කිව්වේ මාව පරීක්ෂා කරන්න වෙන්න ඇති. ඒත් ඔයාගේ ඒ ඇස් මට හැමදාම කිව්වේ වෙනම කතාවක්. මගේ හිතේ ආදරේ ඒ සුන්දර මතකයන් වපුරලා මාව ඔයාගේ ලෝකේම නතර කරගන්න ඒ ඇස්වල මායාවට පුළුවන් වුණා. අද මම දන්නවා ඒ ඇස්වලින් එදා මම දැක්කේ බොරුවක් නෙවෙයි කියලා. මගේ හුස්ම වැටෙන හැම වාරයකම මට දැනෙන්නේ ඔයාව විතරයි. ඔයා තමයි මගේ මුළු ලෝකෙම. හිතට ගන්න ගෑනු ළමයෙක්ගේ නෑ කියන වචනයට වඩා ඇගේ නිහඬ ඇස් දහස් වාරයක් ඇත්ත කියනවා. ඒක අඳුනගත්ත දවසට ඔයා ඇගේ හදවත විතරක් නෙවෙයි මුළු ලෝකයම දිනා ගන්නවා. ආදරයෙන් බිනක්. මම. අප.